සැක කළ යුතු තැන සැක කළ යුතුමයි. ඒක නුවණක්කාරකමක්. මේ ලෝකේ නුවණැත්තෝ සැක කළ යුතු තැන අඳුනගෙන ඒ තැන සැක කරලා තමන්ගේ ජීවිතේ රැකගත්තා. අහන්න මේ කතාව. ඒ කාලේ රජගහ නුවර කැලේ ඇතුළට වෙන්න තිබුණු පාළු කුටියක අපේ මහා මොග්ගල්ලාන මහරහතන් වහන්සේ වැඩ හිටියා. ඔය කාලේ ඒ ළඟ ගමක එක හොරෙක් රෑ ගෙදරකට පැනලා ඒ ගේ බිඳලා ගෙදර තිබුණු වටින පහේ බඩු මුට්ටු ටිකක් හොරකම් කළා. මේ බඩු පොට්ටනියත් අරගෙන මේ මිනිස්සු ආවේ අර මුගලන් මහරහතන් වහන්සේගේ කුටිය තිබ්බ පැත්තට. දැන් රෑට රෑ වෙලා මේ මිනිස්සයා බඩු පොට්ටනියත් අරන් යන ගමන් මුගලන් මහරහතන් වහන්සේගේ කුටිය දැක්කා. හොරාට මහන්සි කල්පනා කළා පොඩ්ඩක් මේ කුටිය ඉස්සරහම ඔය ඉඩකඩ තියෙන ටිකේ ගුලි වෙලා නිදන් ඉඳලා යන්න ඕන. මේ හොරා බඩු පොට්ටනිය මුගලන් මහරහතන් වහන්සේගේ කුටිය දොරට හෙත්තු කරලා එතන ඉස්සරහා වකුටු වෙලා නිදාගත්තා. මුගලන් මහරහතන් වහන්සේට දැනුණා කවුරු හරි කෙනෙක් ඇවිල්ලා මෙතන දොරට යමක් හේතු කරලා නිදාගත්තා. මුගලන් මහරහතන් වහන්සේ ඇතුලේ ඉඳලා කල්පනා කරනවා. එකත් එකටම වැදගත් මිනිස්සෙක් නම් ආවේ. අහිංසක මිනිස්සෙක් නම් ආවේ. නිකන් තමන්ගේ තැනක් වගේ එහෙම යමක් දොරටත් හෙත්තු කරලා ඔහේ නිදාගන්නේ නේ. අනිවාර්යෙන් මේ ආපු චරිතේ නොවැදගත් චරිතයක්. මේ රෑට රෑ වෙලා මේ කැලේ ඇවිදිනවා කියලා කියන්නේ හොඳ කෙනෙක් වෙන්න බෑ. ඔය වගේ මිනිස්සෙක් මගේ කුටි දොර ඉස්සරහා නිදාගෙන ඉන්න එක නැති ප්‍රශ්නයක් ඇති වෙන්න හේතුවක් වෙන්න පුළුවන්. ඇතැම් වෙලාවට මෙයා හොරකම් කරපු කෙනෙක් නම් මිනිස්සු හොරාව හොයාගෙන පස්සෙන් එන්න පුළුවන්. මෙතන මේ කුටිය ඉස්සරහා හොරා අහු වුණොත් එහෙම මේ අහක ඉන්න මටත් සමහර වෙලාවට මිනිස්සු දොස් පවරන්න පුළුවන්. ඔබ වහන්සේලා මේ හොරුන්ට උදව් කරනවනේ. ඔබ වහන්සේ කුටි ඉස්සරහනේ මේ හොරා නිදාගෙන ඉන්නේ. අපටත් දොස් පරස් වෙන්න පුළුවන්. ඒක මටත් හොඳ නෑ. ඒක ශාසනයටත් හොඳ නෑ. ඒ නිසා මේ පුද්ගලයාට මෙතන නිදාගන්න දෙන එක උචිත නෑ. සැක කළ යුතු පුද්ගලයව සැක කරන්න නුවණ මුගලන් මහරහතන් වහන්සේට තිබ්බා. එයා කටයුතු කරපු විදිහ මුගලන් මහරහතන් වහන්සේගේ සැකයට බඳුන් වුණා. අනුකම්පාව නැතුව නෙවෙයිනේ. ඒ පුද්ගලයා කටයුතු කරපු විදිහ මුගලන් මහරහතන් වහන්සේගේ සැකයට බඳුන් වුණා. මහරහතන් වහන්සේ දොර ඇරගෙන එළියට ආවා. අර හොරාට ටිකක් තදින් කතා කළා. ඔබ මෙතන ඉන්න එපා. මේ රෑට රෑ වෙලා ඔබ කොහේ යන ගමන්ද කියලා මං දන්නේ. මෙතන ඉන්න එපා. ඔබ කවුද කියලා දැනගන්න මට උවමනාවකුත් නෑ. කරුණා කරලා ඔය බඩු ටිකත් අරගෙන ඔබ යන්න. වෙන තැනකට යන්න. මුගලන් මහරහතන් වහන්සේ ඔහොම කියනකොට මේ පුද්ගලයා අර බඩු පොට්ටනියත් අරගෙන ටිකක් පස්සට ගියා. ඒකෙන්ම මුගලන් මහරහතන් වහන්සේ තේරුම් ගත්තා තමන්ගේ මුහුණුවර අඳුන ගන්නවට අකමැත්තෙන් තමයි පස්සට ගියේ. එකත් එකටම හොරෙක්. හොරෙක් කැමති නෑනේ දැකපු කෙනෙක් තමන්ව අඳුන ගන්නවට නේ. පස්සට ගියා. මුගලන් මහරහතන් වහන්සේ ආයෙ කිව්වා කරුණා කරලා යන්න මේ සීමාව ඉන්න එපා. ඒ පුද්ගලයා පිටත් වෙලා ගියා. මුගලන් මහරහතන් වහන්සේ කුටි දොර වහගෙන ඇතුළට ගිහිල්ලා විනාඩි කීපයයි ගත වුණේ. මිනිස්සු 10-15 දෙනෙක් මෙතෙන්ට ආවා. ඇවිත් මේ කුටියේ ඉස්සරහා ඒ මිනිස්සු කතා වෙන එක මුගලන් මහරහතන් වහන්සේට ඇහුණා. මේකා මෙතෙන්ටත් ඇවිත් තියෙනවා. මේකා මේ කුටි දොර ළඟ පොඩ්ඩක් වෙලා ඉඳලා තියෙනවා. මේ බලාපල්ලා මෙතන රස්නේ. මේ දැන් ඉඳලා තියෙනවා මේ ටිකකට ඉස්සෙල්ලා. එකත් එකටම ඕන් ඔතනින් ඔහෙට යන්න ඇති. එහෙම කියලා අර මිනිස්සු ආපහු හැරිලා යන්න ගියා. මුගලන් මහරහතන් වහන්සේ සැක කළ යුතු තැන සැක කරලා කටයුතු කරපු නිසා වෙන්ට ගිය ප්‍රශ්නය වැළකුණා. උදෑසනම මුගලන් මහරහතන් වහන්සේ බුදුරජාණන් වහන්සේ ළඟට යනවා. ඒ කාලේ බුදුරජාණන් වහන්සේ වැඩ හිටියෙත් රජගහ වේළුවනාරාමේ. ඔය විස්තරේ කිව්වා. ස්වාමීනි, මෙහෙම පුද්ගලයෙක් ආපු නිසා මං සැක කළා. ඒ පුද්ගලයා ගැන සැක කරලා මං බැහැර කරපු නිසා හොඳට ගියා. ස්වාමීනි, නැත්තම් ලොකු ප්‍රශ්නයක් ඇති වෙන්න තිබුණා. බුදුරජාණන් වහන්සේ මුගලන් මහරහතන් වහන්සේගේ ක්‍රියාවට සාධුකාර දුන්නා. ඒක හරි මොග්ගල්ලානය. නුවණැත්තා යමක් සිද්ධ වෙන්න පෙරම සැක කළ යුතු තැන සැක කොට කටයුතු කළ යුතුයි. ඒක තමයි නුවණ. අපේ ජීවිතේ කල්යල් ඇතුව සැක කළ යුතු කාරණා සැක කරාට කමක් නෑ. ඔයාලා දැන් හොඳ තරුණ වයසක නම් ඉන්නේ. ඔය තරුණකම අබල දුබල වෙන විදියවල් අහන්න දකින්න ලැබෙනකොට සැක කරන්න. අද මං තරුණව හිටියට මේ වෙනකන් මගේ තරුණකම තිබ්බට, මේ වෙනකන් මගේ අතේ පයේ හයිය තිබ්බට ඊළඟ මොහොතේ මොනවා වෙන්න තියෙනවද දන්නේ නෑ. දැන් මට යාළු මිත්‍රයෝ ගොඩාක් හිටියට ඒ යාළු මිත්‍රයොත් එක්ක සතුටින් ප්‍රීතියෙන් ඉන්න මට පුළුවන්කම තිබ්බට හදිසියේ මොනවා හරි වුණොත් එහෙම මං තනි වෙනවා නේද? කල්යල් නැතුව සැක කරන්න. හොඳට ඉන්න අය එක පාර චූටි ලේ කැටියක් හිරවීම නිසා අංශ භාග හැදෙනවා අපි දකින්නේ නැද්ද? අපිටත් තියෙන ඒ ජාතියේ ශරීරය. හොඳට ඉන්න අයට මඟ තොටේ වෙන පොඩි ඇක්සිඩන්ට් එකකින් ශරීරේ දුබල වෙලා එක තැන් වෙන්න වෙනවා අපි දැකලා නැද්ද? අපිටත් තියෙන ඒ ජාතියේ ශරීරය. පුංචිම පුංචි මදුරුවෙක්ගේ දෂ්ටනයකින් මේ හොඳට ඉන්න අය ආයේ සමහරවිට කලකට නැගිට ගන්න බැරි වෙන්න ඔත්පල වෙනවා. අපි දැකලා නැද්ද? අපිටත් තියෙන ඒ ජාතියේ ශරීරය. ඒ නිසා හොඳ නුවණකින් කල්පනා කරන්න ජීවිතේ ගැන. ජීවිතේ කල්ැතුව කල්පනා කරලා කටයුතු කරන කෙනාට යහපත මග ඇරෙන්නේ නෑ. බුදුරජාණන් වහන්සේ වදාළා අභිත්තරේත කල්යාණේ. යහපත පිණිස පවතින දේවල් ඉක්මනට කරගන්න. පාපාචිත්තං නිවාරයේ. තමන්ගේ හිත අමාරුවෙන් හරි පව් වැඩ වලින් වළක්ව ගන්න. පව් වැඩ වලට හිත යන්න දෙන්න එපා. දං හි කරෝතෝ පුඤ්ඤං. දැන් අවස්ථාව තියෙන මොහොතේ පින් කරගන්න. දැන් අවස්ථාව තියෙන මොහොතේ කුසල් වඩා ගන්න. දැන් අවස්ථාව තියෙන මොහොතේ යහපතේ ධර්මයේ හැසිරෙන්න, අවස්ථාව තියෙන මොහොතේ සිල්වත් වෙන්න. දැන් ඔය ටික කරගන්න. පාපස්මින් රමති මනෝ. ඉස්සරහට මොන මොන පව්කාරකම් වලට මේක වැටෙන්න තියෙනවද කියලා අපි දන්නේ නැති නිසා. ජීවිතේ අනාගතය ගැන අපිට හරියටම නිෂ්ඨාවක් එන්න බෑනේ. අනාගතය ගැන අපිට බලාපොරොත්තු පැතුම් ප්‍රාර්ථනා ඉලක්ක තිබ්බට එව්වා ඒ විදිහටම වෙන්නත් පුළුවන්, නොහිතපු දෙයක් සිද්ධ වෙන්නත් පුළුවන්. ඒ හින්දා දැන් තමයි මොහොත. මේ කියූ කරුණ ටික ඔබට තේරෙනවා නම් දැන් දැන්ම තමන්ගේ ජීවිතයට පිහිටක් උදෙසා හොඳට පින් කරගන්න. දැන් දැන්ම පුළුවන් උපරිමයෙන් කුසල් වඩා ගන්න. දැන් දැන්ම යහපත් වෙන්න. දැන් දැන්ම ගුණවත් වෙන්න. වැරදි, අඩුපාඩු, දුර්වලතා දැන් දැන්ම හදාගන්න. තමන්ගේ ජීවිතේ දුස්සීලකම් තියෙනවා නම් දැන් දැන්ම සිල්වත් වෙන්න. ජීවිතේ සම්බන්ධයෙන් අද තියෙන විදිහටම හෙටත් තියෙයි කියලා විශ්වාස කරන්න එපා. ඒක සැක කරන්න. මිනිස්සුන්ට වෙන නස්පැත්ති විපැත්ති ගැන අහද්දි අහද්දි සැක කරන්න. ඉතින් මටත් එහෙම ජීවිතයක් නේ තියෙන්නේ. මටත් මොනවද වෙන්න බැරි. දැන් මං හොඳට ඉන්න ඕනේ. මේ හොඳට ඉන්න මොහොතේ මං මට කරගන්න පුළුවන් උපරිම යහපත කරගත යුතුයි. බලන්න මාසෙන් මාසෙ ගත වෙනවා. ඒ මාසවල පෝයවල් එළඹෙනවා. අපිට එක පෝයක අටසිල් ගන්න මග ඇරුණොත් එහෙම ආයේ දවස් 30කින් අටසිල් ගන්න අවස්ථාවක් එළඹෙන්නේ. එහෙම පෝයක් එළඹෙන්නේ. අපි ඒකත් මග ඇරියොත් අපිට තියෙන අවස්ථා එකින් එක එකින් එක එකින් එක අහිමි වෙනවා පේන්නේ නැද්ද? ඒ අවස්ථාවල ප්‍රයෝජන අරගන්න. මේ කරුණ හදවතේ තදින් කාවද්දගෙන සැක කළ යුතු තැන සැක කළ යුතුමයි කියලා හිත හිතා තමන්ගේ ජීවිතේ හොඳට තියෙන කාලේ හොඳට පින් කුසල් රැස් කරගන්නට අප්‍රමාදී වෙන්න. තෙරුවන් සරණයි..